මෙන්න අවුරුදු කාලෙට MS එකෙන් සුපිරි වාසියක් ඔයාලට 1.25ක බජට් එකකට සුපිරි PC build එකක්. right ඉතින් welcome කියලා පිළිගන්න ඕන ඔයාලා MS කම්පියුටර් සායතනයට. ඉතින් ඔන්න අද අපි තවත් කරන්නේ මේ අවුරුදු මාසේ එහෙම නැත්නම් මේ අප්‍රේල් මාසේ වෙනුවෙන් ඔයාලට අරන් එන ඔෆර් එකක්. ඉතින් මේ ඔෆර් බිල්ඩ් එකේ තියෙනවා දේවල් දෙකක් ඔයාලා බොහොම ඉන්ටරෙස්ටිං වෙන. ඒ තමයි මේ සම්පූර්ණ බිල්ඩ් එකම අපි වෙබ් එකෙන් බැලුවොත් එහෙම MS වෙබ් එකෙන් item by item රුපියල් 1,33,000ක් තමයි සාමාන්‍යයෙන් මේක බජට් වෙන්නේ. ඉතින් ඔන්න අවුරුදු කාලෙට සුපිරි වාසියක් විදිහට ඔයාලට රුපියල් 8,000ක ඩිස්කවුන්ට් එකක් මේ බිල්ඩ් එකට හම්බ වෙනවා. ඒ කියන්නේ මේ බිල්ඩ් එකට රුපියල් 1,25,000ක් තමයි සාමාන්‍යයෙන් කොස්ට් වෙන්නේ. ඉතින් ඒ වගේම ඊළඟ හම්බ වෙන ඔෆර් එක තමයි සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා use items වලට ඕනම තැනක සාමාන්‍යයෙන් 3 month තමයි warranty හම්බ වෙන්නේ. ඉතින් මේ බිල්ඩ් එක අප්‍රේල් මාසේ 30 වෙනකල් මේ බිල්ඩ් එකට ඔයාලට 6 month extended warranty එකක් හම්බ වෙනවා. ඒ වගේම රුපියල් 8,000ක වෙනම cash warranty එකක් cash discount එකක් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ බිල්ඩ් එක අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ගේමින් වලට තමයි ටාගට් කරන්නේ medium අපි ගත්තොත් එහෙම medium performance gaming වලට තමයි මේක වඩාත්ම suitable වෙන්නේ. මේකේ processor එක විදියට අපි use කරන්නේ i7 6th gen processor එකක්. ඉතින් මේ code එක කිව්වොත් එහෙම i7 6700 cores 4ක් වගේම thread 8ක් include වෙන processor එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේකත් එක්ක යන බජට් එකත් එක්ක කෙනෙක්ට හිතෙන්න පුළුවන් AMD RYZEN එකකට ගියා නම් හොඳයි නේද කියලා. ඉතින් අර එතන මෙහෙම පොඩි දේවල් ටිකක් තියෙනවා. දැන් Intel අපි හිතමු සමහර අය ගාව තියෙනවා i3 6 gen, i5 6 gen. ඒතකොට ඒ වගේ එකක් තියෙන කෙනෙක් සාමාන්‍යයෙන් RYZEN එකකට යන්නේ නැහැ. ඒතකොට එයාලා සාමාන්‍යයෙන් යන ඊළඟ ස්ටෙප් එක තමයි i7 7 gen එකක් හෝ i7 6 gen එකක්. ඉතින් ඒ හින්දායි මේ වගේ බිල්ඩ් අපි තාම channel එකෙන් අරන් එන්නේ නැත්තම් අර Ryzen 5 එකක් වගේ සාමාන්‍යයෙන් මේ වගේ ගානකට පොඩ්ඩක් තව සෙල් කරගන්න පුළුවන්. ඉතින් අර ප්‍රායෝගික දේ තමයි මෙතන තියෙන ලොකුම දේ. ඒ කියන්නේ i3 6 gen එකක් i5 6 gen එකක් යූස් කරන කෙනෙක්ට ඊළඟට යන්න පුළුවන් හොඳම අප්ග්‍රේඩ් එක තමයි i7 6 තෝ i7 7. ඉතින් ඒ නිසායි මේ වගේ PC builds අපි අපේ channel එකෙන් හැමදාම අරන් එන්නේ. ඉතින් මේකට අපි normal cool එකක් තමයි යූස් කරන්න. අපිට මේක බජට් කරගන්න ඕන හින්දා ඔයාලට පුළුවන් වුණා මේකට යා cool එකක් වුණත් යූස් කරන්න. motherboard එක විදියට අපි Asus Prime B250 motherboard එකක් තමයි use කරන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ටිකක් option වැඩි motherboard එකක්. අපිට බලා ගන්න පුළුවන් SATA 6ක් තියෙනවා. ඉතින් දැන් වර්තමානයේ තියෙන ලොකු board වලට සාමාන්‍යයෙන් SATA 4යි එන්නේ. ඒ වගේම RAM slot 4ක් තියෙනවා. ඉතින් ඔයාලට RAM ඕන නම් 8GB 4ක් වුණා මේකට use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ ටිකක් option වැඩි motherboard එකක්. ඒ වගේම තමයි මේකේ M.2 slots දෙකක් තියෙනවා. ඉතින් ඒක තමයි අපිට බලා ගන්න පුළුවන් ඊළඟ option එක. ඉතින් මොකද දැන් වර්තමානයේ අපි ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ටිකක් මේ M.2ම තමයි ටිකක් යූස් වෙන්නේ NVMe ඒ වගේ තමයි යූස් වෙන්නේ ටිකක් SATA වැඩි යවෙන්නේ නැහැ. නමුත් මේ වගේ motherboard එක මම කිව්වා option වැඩි කියලා අපිට SATAම 6ක් තියෙනවා. ඒ වගේම M.2 දෙකක් තියෙනවා. M.2 වලට M.2 high කරොත් SATA port එකක් disable වෙනවා. අන්න ඒකත් ඔයාලට මම කියන්න ඕනේ. එනවා මේකට M.2 high කරොත් මේ SATA port දෙකක් disable වෙනවා. නමුත් NVMe high කරොත් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට SATA 6ත් මේ එකම යූස් කරන්න පුළුවන්. ඉතින් මේකේ RAM විදියට අපි 8GB DDR4 RAM දෙකක් තමයි යූස් කරන්නේ. ඉතින් 16GB වෙන total සාමාන්‍යයෙන් මේ වගේ build එකක හොඳම ප්‍රමාණවත්. ඔයාලට අතේ මුදලක් තියෙනවා නම් 32GB කරන්නම 8GB 4ක් ගහන්න. මොකද 16GB RAM සාමාන්‍ය DDR4 use එකක් හොයාගන්න අමාරුයි. එහෙම තියෙනවා නම් RAM දෙකක් ගහන්න 16GB වලින්. අර dual channel වාසිය ගන්න. මොකද frames 5ක 6ක වගේ
පොඩි අප් එකක් තියෙනවා dual channel use කරනකොට. ඉතින් ඊළඟට මේ graphic card එක විදිහට ඔන්න අපි use කරනවා GTX 1060 6GB graphic card එක. ඔන්න white model එකට කැමති අයට ඔන්න white model එකක් තියෙනවා Asus brand එකෙන්. ඉතින් 1060 6GB එකේ සාමාන්‍යයෙන් මේ වර්තමානයේ ආපු Horizon Forbidden West එක පවා ඇද ගන්න පුළුවන්. කිසි අවුලක් නැතුව Alan Wake 2 එක තමයි ඇද ගන්න අමාරු. ඒ එක බලනකොට පරණ ගේම් නම් කිසිම අවුලක් නැහැ. තාමත් හොඳට ඇද ගන්න පුළුවන්. ඔය Last of Us 1 උනත් හොඳට ඇද ගන්න පුළුවන්. සාමාන්‍ය low graphic වල. ඉතින් 1060 6GB card එක තමයි මෙතනදී අපි use කරන්නේ අපේ graphic card එක විදිහට. ඉතින් මේක power up කරන්න අපි 500 watt power supply එකකුත් ඒකම use කරනවා. සාමාන්‍යයෙන් මේක ටිකක් එහෙම ලොකු power යන එකක් නෙමෙයි. සාමාන්‍යයෙන් අර මේකම යනවා RX 578GB. සාමාන්‍යයෙන් ඒකට RX 588GB. ඔය දෙක යන්නේ මේ card එකත් එක්ක similar. ඒකට මේ වගේ දෙගුණක විතර වගේ කරන්ට් එකක් යනවා. ඒ හින්දා මේක ටිකක් power friendly. ඊළඟට අපි මේකේ storage විදිහට 1TB use hard එකක් මේකට include කරනවා. ඒ වගේම අපි M.2 වලින් මම කොහොමද අද වැඩක් ගන්නවා කියලා ඉතින් මේකට මෙච්චර support කරන එකේ ඒ නිසා 256GB NVMe එකක්ම මේකට use කරනවා. M.2 එක යන්නේ නැතුව කෙලින්ම NVMe එකක්ම මේකට අපි use කරනවා. ඉතින් මේකේ casing එක විදිහට මේ Golden Field brand එකේ හොඳ casing එකක් තමයි Mage කියන casing එක මේක. සාමාන්‍යයෙන් මේකේ තියෙන වාසිය තමයි inbuilt 120mm fans තුනක් ඔයාට මේකේ front panel එකේ include වෙනවා. ඉතින් එහෙම වුණාම අර අමතරව ARGB හෝ RGB option වලට යන එක තියෙන cost එක වැළකෙනවා. මොකද මේකටම fans include වෙන හින්දා සමහර casing වලට fan include වෙන්නේ නැහැ. ඉතින් එතකොට වෙනම fan kit එකක් ගන්න ඕනේ. සාමාන්‍යයෙන් ඉතින් RGB fan තුනක විතර kit එක රුපියල් 5000ක් ඒ ආසන්න ගාණක් වෙනවා. ඒකට මේ අමතර cost එක අනිකරම cover කරගන්න පුළුවන්. ඒ වගේම glass view එකක් තියෙනවා. වැදගත්ම දේ තමයි මේකේ ඉස්සරහා mesh එකක් include වෙනවා. අන්න ඒක ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් cooling වලට ගොඩක්ම හොඳයි mesh එකක් තියෙන එක. ඉතින් මේක තමයි අපේ build එක. ඉතින් ඔයාලට තවත් මතක් කරන්න ඕන දේ තමයි නැවත වාරයක් මේක රුපියල් 8000ක discount එකක් ඔයාලට හම්බ වෙනවා. මේ තියෙන list price වලට අමතරව. ඒ කියන්නේ 1.25ට තමයි මේ build එක ඔයාගේ අතට ලැබෙන්නේ. ඒ වගේම අප්‍රේල් 30 වෙනිකල් තමයි මේ වට්ටම තියෙන්නේ. ඒ වගේම මාස 6ක් දක්වා මේකට warranty හම්බ වෙනවා. අමතර මාස 3ක් ඔයාලට වැඩිපුර warranty දීලා තියෙනවා. ඉතින් බලමු මේක build up වෙන විදිය.
Switch on your binocular display to enable hostile attack. Target target straight ahead. You're 12 o'clock. Go for the next one. Next target, 112, 300 meters. I know you're used to doing the maths for range, wind speed and direction in your head, but we've saved you some time. Adjust for range and use the bullet drop curve to line the shot up. Wounds to center mass are not always lethal. A headshot. Good. Raven, find your next target. Good. One more now.